වීඩියෝ සීරීස් එකෙන් කතා කරන්නේ Linux වල බේසික්ස් ගැන. අපි කෙලින්ම වීඩියෝ එකට ගියොත් අපි මෙන්න මේ කන්ටෙන්ට් එක තමයි මේ වීඩියෝ එකෙන් කවර් කරන්නේ. එතකොට අපි මෙතනදී කතා කරනවා what is an operating system? operating system එකක් කියන්නේ මොකක්ද? මුලින්ම කියලා දෙනවා මොකක්ද operating system එකක් කියන්නේ? මොකක්ද operating system එක usage එක? ඒ වගේ කාරණා ටිකක්. ඊට පස්සේ operating systems වල main types මොනවද? main types of operating systems. ඊළඟට අපි කතා කරනවා Unix operating system එකේ flavors ගැන. ඊට පස්සේ අන්තිමට කතා කරනවා Linux flavors එහෙමත් නැත්නම් Linux distributions ගැන. අපි මුලින්ම බලුවොත් operating system එකක් කියන්නේ මොකක්ද කියලා. මෙන්න මේ ඩයග්‍රෑම් එකෙන් අපිට ලේසියෙන්ම බලා ගන්න පුළුවන් මොකක්ද operating system එකක් කියන්නේ කියලා. දැන් බලමු. මම වෙනම මේ components ටික මුලින් කියලා ඉන්නම්. මේ ඉන්නේ user. හරිද? user කියන්නේ ඔයා. ඉන්න මයික් එක ඇඳලා පෙන්නන්න. හරිද? ඒකට මේ ඉන්නේ user. හරිද? එතකොට මේ තියෙන hardware. hardware කියන්නේ මොකද්ද? hardware කියන්නේ අපේ computer එක. computer එක කියන්නේ අයිති වෙනවා එකට monitor එක. එතකොට CPU එක, RAM එක, තව අපි inputs outputs දෙන්න use කරන්නේ keyboard එක, mouse එක මේ ඔක්කොම අයිති වෙන්නේ මේ hardwares ගණයට. එතකොට user ඉන්නවා, hardwares ඉන්නවා. ඒ වගේම ඔයාලා computer එකේ screen එකේ දකිනවා softwares. මේ computer screen එක කියලා ගත්තොත් එක එක softwares තියෙනවා. හරිද? එක එක softwares තියෙනවා. එතකොට අපි හිතමු මේ ඉන්නේ ඔයා. ඔයාට ඕනේ අලුතින් folder එකක් create කරන්න. එතකොට හිතන්න මෙන්න මෙහෙම file explorer එක Windows කියලා ගන්නකො operating system එක වගේ. එතකොට Windows machine එකේ වගේ මෙතන button එකක් තියෙනවා new folder button එක. එතකොට ඔයා මෙන්න මේ new folder button එක click කරනවා. එතකොට මේ hardware එක දැනගන්නේ කොහොමද? computer එක දැනගන්නේ කොහොමද? දැන් මේ user මේ button එක තමයි click කරේ. මම දැන් ෆයිල් එකක් ක්‍රියේට් කරලා දෙන්න ඕන කියලා. ඒක දැනගන්න නම් මේ දෙක අතර මොකක් හරි සම්බන්ධයක් තියෙන්න ඕනේ. අන්නේ සම්බන්ධය ගොඩනගන්න තමයි මේ operating system එක ඉන්නේ. operating system එක තමයි මේ දෙක අතර මැදියා විදියට වැඩ කරන්නේ. ඒ කියන්නේ user මෙන්න මේ බටන් එක ක්ලික් කරාම operating system එක command එකක් දෙනවා hardware එකට මෙයා කියන්නේ folder එකක් create කරන්න කියලා. ඊට පස්සේ hardware එකෙන් ඒ වැඩේ කරලා දෙනවා. ඒක තමයි වෙන්නේ. ඒක තමයි operating system එක usage එක. operating system එකක් නිතරම user සහ hardware එක අතර අපිට මෙහෙම කියන්නත් පුළුවන්. software එක සහ hardware එක අතර මැදියෙක් විදියට ක්‍රියා කරනවා. intermediary කෙනෙක් විදියට ක්‍රියා කරනවා කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අපි ගත්තොත් මේ operating systems ප්‍රධානම operating systems වර්ග දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි Windows. ඒක හැමෝම දන්නවනේ Microsoft company එකෙන් දෙන Windows. අනිත් එක තමයි Unix. එතකොට අපි කරන්න හදන්නේ දැන් මේ Windows operating system එකයි Unix operating system එකයි compare කරන්න. එතකොට Windows ගත්තොත් ගොඩාක් computers වල Windows run වෙනවනේ Windows operating system එකනේ තියෙන්නේ. එතකොට මේ Windows කියන operating system එක open source එකක් නෙවෙයි. ඒ කියන්නේ අපි Windows operating system එකක් ගන්න pay කරන්න ඕන. Windows license එක ගන්න අපි pay කරන්න ඕන. සල්ලි දීලා තමයි ගන්න ඕන. මේක open source operating system එකක් නෙවෙයි. ඒ කියන්නේ මේ operating system එකේ source code එක අපිට ගන්න බෑ. source code එක දෙන්නේ නැහැ යාලා. අපිට license එක දෙනවා Windows use කරන්න. හැබැයි source code එක දෙන්නේ නැහැ. හේතුව source code එක දුන්නොත් සල්ලි දීලා එහෙම ගන්න කියන එකේ තේරුමක් නැහැ. ඕන කෙනෙකුට features වෙනස් කරලා
ෆීචර්ස් එක දේවල් කරලා යූස් කරන්න පුළුවන්. එයාලා ඒ හින්දා සෝස් කෝඩ් එක අපිට දෙන්නේ නැහැ. සල්ලි ගෙවලා අපට ලයිසන්ස් එක ගන්න පුළුවන්. හැබැයි යුනික්ස් එහෙම නැහැ. යුනික්ස් කියන්නේ තනිකරම ෆ්‍රී. අපිට ෆ්‍රී එක යූස් කරන්න පුළුවන්. සෝස් කෝඩ් එකත් අපිට අවైలබල් සෝස් කෝඩ් එක ගන්න පුළුවන්. එතකොට Windows වල සෝස් කෝඩ් එක අපිට ගන්න බැරි හින්දා සෝස් කෝඩ් එක යාලා අපිට නොදෙන හින්දා අපිට Windows වල ෆීචර්ස් කිසි දෙයක් වෙනස් කරන්න බෑ. Windows ළම තමයි Microsoft එකෙන්ම තමයි මොනවා හරි ෆීචර්ස් වෙනස් කරලා අලුතින් version එකක් රිලීස් කරොත් අන්නේ version එක අපිට යූස් කරන්න පුළුවන්. එහෙම නැතුව අපිට ෆීචර්ස් වෙනස් කරලා අලුතින් සිස්ටම් එකක් විදියට යූස් කරන්න බෑ. දැන් අපි ගත්තොත් එහෙම Windows වල මේ වෙන evolution එක Windows වල මේ versions ආපු විදිය තමයි මේකේ පෙන්වන්නේ. දැන් ළඟදිම උනේ මේ version වෙනස් වීමනේ. Windows 10 ඉඳන් 11 වලට ආවා. එතකොට දැන් මේ කලින් ඉඳනුත් 1 ඉඳන් 3.1 වලට අවිත් තියෙනවා. මෙහෙම versions වෙනස් වීගෙන අවිත් තියෙනවා. එතකොට මේ හැම නිතරම සාමාන්‍ය වෙන්නේ එක version එකක ඉඳන් තවත් version එකකට යද්දී මේ මුලින් තියෙන system එකේ features වලින් 100%ක් වගේ තමයි වෙනස් වෙන්නේ මේ Windows වල. හරිද? 100%ක් එක්කෝ අලුතින් features add වෙලා වෙන්න පුළුවන්, නැත්නම් මේකේ කලින් තිබ්බ features අයින් කරලා වෙන්න පුළුවන් මේකට එද්දි. කොහොම හරි මේ modification 100%ක් වගේ තමයි වෙන්නේ. එතකොට මෙතනින් මෙතනට යද්දී අලුත් version එකට යද්දී එතනත් ඒ වගේ 100%ක් වගේ තමයි modifications වෙන්නේ. මේ හැම version එකට යද්දිම ওই වැඩේ තමයි වෙන්නේ. එතකොට මෙතනත් මේ Windows 10 එකෙන් පහුගිය දවස්වල 11 එකට ආපු update එකෙත් Windows 10 එකේ තිබ්බ features වලින් සාමාන්‍ය 100%ක් වගේ තමයි වෙනස් වෙන්නේ. එතකොට මේ වෙනස් වීම අපිට කරන්න පුළුවන් එකක් නෙමෙයි. Microsoft company එකෙන්ම එයාලා features වෙනස් කරලා අපිට දෙනවා. අපිට සල්ලි දීලා operating system එක අරගෙන use කරන්න පුළුවන්. හැබැයි Unix වල වෙන්නේ එහෙම වැඩක් නෙවෙයි. Unix කියන්නේ free, ඒක open source code එක available. එතකොට ඉස්සර මේ Unix වල source code එක අරගෙන එක අය එක changes කරලා එක modifications කරලා අලුතින් features add කරලා තියෙන features වෙනස් කරලා අලුතින් operating systems හැදුවා. හරිද? එතකොට ඒ වගේ හදපු operating systems තමයි Linux, එතකොට Mac OS, AIX කියලා තියෙනවා, HP UX. ඒ ඔක්කොම මේ Unix operating system එක වෙනස් කරලා features අලුතින් add කරලා එක modifications කරලා එයාලට ඕන විදියට හදාගත්තු ඒවා. දැන් ඉස්සර හිටියා Linus Torvalds කියලා කෙනෙක්. එයා මේ Unix operating system එකේ සමහර features වෙනස් කරලා අලුතින් operating system එකක් හදලා එයාගේ නම දැම්මා Linux කියලා. එතකොට ඒ operating system එක ගැන තමයි අපි ඉස්සරහට කතා කරන්නේ. එතකොට ඒ වගේ Linux කියලා operating system එකක් හැදුවා. ඒක Unix වලින් හැදුවේ. Unix base කරගෙන තව IBM කියලා company එකක් තියෙනවා. IBM company එකෙන් නොත් මේ Unix operating system එකේ එක modifications කරලා එයාලා හැදුවා AIX කියලා. මේ තියෙන්නේ AIX කියලා. IBM එකෙන් තමයි හැදුවේ. ඒ අලුත් operating system එකක්. එතකොට HP company එකෙන් නොත් මේ Unix operating system එකේ features modifications කරලා HP UX කියලා අලුත් operating system එකක් හැදුවා. ඒ වගේම Apple company එකෙන් එයාලත් Unix එකේම modifications කරලා තමයි iOS එහෙමත් නැත්නම් Mac OS කියන operating system එක හැදුවේ. එතකොට එයාලා කරේ Unix operating system එක අරගත්ත base එක විදියට ඒක අරගෙන ඒකට එක features අලුතින් add කරලා තමයි අලුත් operating systems හදලා එයාලට ඕන නම් දුන්නේ. එතකොට ඒ වගේ අලුතෙන් හදලා එයාලගේ නම් දීපු operating systems තමයි මේවා. එතකොට අපි මේවට කියනවා Unix flavors කියලා. Unix flavors කියන්නේ Unix base කරගෙන අලුතින් modifications කරලා හදපු
අලුත් operating systems. Linux, AIX මේ AIX හැදුවේ IBM කියන කම්පැනි එකෙන්. HP UX හැදුවේ HP කම්පැනි එකෙන්. Mac OS Apple කම්පැනි එකෙන්. එතකොට ඒ විදිහට හදපු operating systems තමයි අපි මේ Unix flavors කියලා නම් කරලා තියෙන්නේ. එතකොට මේ Linux ගැන තමයි අපි ඉස්සරහට කතා කරන්නේ. ඊට පස්සේ ගත්තොත් එහෙම Linux flavors. දැන් Unix operating system එකේ modifications කරලා Linux කියලා operating system එකක් හැදුවනේ අපි ඒක ගැනනේ කතා කරන්නේ. එතකොට මේ Linux කියන ගොඩාක් DevOps tools, ගොඩාක් tools server operating system එකක් විදියට use වෙන්නේ මෙන්න මේ Linux කියන operating system එක. හේතුව තමයි ඒක free, open source. ඕන කෙනෙකුට ඕන තරමක් use කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ Linux base කරගෙන මේ කියන්නේ Linux-ම base එක කරගෙන තව modifications මොනවා හරි කරලා තව මොනවා හරි layers add කරලා අලුතින් හදලා තියෙනවා තව මෙන්න මේ Ubuntu, Fedora, CentOS, Red Hat මේ වගේ එක එක operating systems තව හදලා තියෙනවා. මේවා හදලා තියෙන්නේ Linux මෙන්න මේ base එක කරගෙන. එතකොට මේවට අපි කියනවා Linux flavors කියලා. අපි දැන් මේ ටික ඔක්කොම cover කරලා ඉවරයි. operating system එකක් කියන්නේ මොකක්ද කියලා කතා කරා. software සහ hardware අතරමැදියෙක් විදිහට තමයි operating system එකක් වැඩ කරන්නේ. ඊට පස්සේ මොනවද operating systems වල main types? Windows, Unix. එතකොට Unix වල flavors කියන්නේ Unix operating system එකේ modifications කරලා හදපු අලුතින් හදපු operating systems. Linux, Mac OS, AIX ඒ වගේ ඒවා. එතකොට Linux flavors එහෙම නැත්නම් Linux distributions කියලා කියන්නේ Linux operating system එක base කරගෙන ඒකේ තියෙන modifications වලින් හදපු ඒවා Ubuntu, Fedora, CentOS වගේ. හරි. එතකොට මේ content එක ඔක්කොම අපි cover කරලා ඉවරයි. ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මොනවද Linux වල advantages. ඇයි Linux use කරන්නේ කියලා.